සියලු දෙනාටම ආයුබෝවන්. හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බෙදපු තුන පහ. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. කොත්තමල්ලි කෝප්පයයි, සූදුරු කෝප්ප භාගයයි, කුළුහල් මේසැඳි එකයි, ගම්මිරිස්සට මේසැඳි එකයි, ගාගත්ත පොල් මේසැඳි එකයි, සුදු හාල් මේසැඳි එකයි, අබතේ හැන්දයි, මහදුරු මේස හැන්දයි, කරාමුණැටි කීපයක්, එනසල් 4-5ක්, කුරුඳු කැබලි කීපයක්, රම්පෙ කැබලි කීපයක් සහ කරපිංචයිති 3ක්. මම මෙතනදී ඔරිගානෝ තේ හැඳි කාලක් සහ රෝස්මෙරි තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. මේවා දමා ගැනීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඒ වගේ 3-5 එකට හොඳ රසයක් සහ සුවඳක් ලැබෙනවා. මුලින්ම පෑන් එකක් හරි තාච්චියක් හරි ලිපේ තියලා ටික වේලාවක් රත් කරගෙන අපි කොත්තමල්ලි යට ටික දාලා හොඳට රන්වන් පැහැයවනතුරු බෙද ගන්නවා. කොත්තමල්ලි ටික මෙන්න මේ පැහැයට එනතුරු බෙදගත්තම ඇති. දැන් අපි සූදුරු කෝප්ප භාගයක් පෑන් එකට දාගෙන හොඳට රන්වන් පැහැයවනතුරු බෙද ගන්නවා. මේ පැහැයට එනකම් බෙදගත්තම ඇති. ඊළඟට අපි සුදු හාල් මේස හැන්දක් දාගෙන හොඳට රන්වන් පැහැයවනතුරු බෙද ගන්නවා. සුදු හාල් වෙනුවට ඔයාලට තලයට උනත් ගන්න පුළුවන්. මේ ගානට බෙදුනට පස්සේ අපි හාල් ටික ලිපෙන් ඉවත් කර ගන්නවා. දැන් පොල් මේස හැන්දත් එකතු කරලා බෙද ගන්නවා. ඔන්න දැන් අපි පොල් ටිකත් බෙදගෙන ඉවරයි. ඊළඟට ගම්මිරිසට, උළුහාල්, එනසල් කරාඹුණැටි, කුරුඳු පොතු පෑන් එකට දාගෙන හොඳට බෙද ගන්නවා. විනාඩියක් විතර ඒ ටික බෙදුනට පස්සේ අපි මහදුරු, රම්පේ කරපිංචා, අබතේ හැන්ද එකතු කරලා නැවතත් බෙද ගන්නවා. මේ වෙලාවේදී තමයි අපි රෝස්මෙරි සහ ඔරිගානෝ ටික එකතු කරන්නේ. දැන් සියල්ලම එකට හොඳට බෙද ගන්නවා. මෙන්න මේ ගානට බෙදුනට පස්සේ අපි සියල්ල ලිපෙන් ඉවත් කරගන්නවා. මේ ටික විනාඩි 10ක් පමණ අපි නිවෙන්න තියෙනවා. මේ තියෙන්නේ මම චිකන් කරි පවුඩර් හදන වීඩියෝ එක. මේකේ ලින්ක් එකත් මම එන්ඩ් ස්ක්‍රීන් එකේ දාන්නම්. නිවුනට පස්සේ ග්‍රයින්ඩ් කරගත්ත බෙදපු තුන පහ තමයි මේ තියෙන්නේ. දැන් අපි බලමු කොච්චර ප්‍රමාණයක් අපිට ගන්න පුළුවන්ද කියලා. අපි හදාගත්ත මේ බෙදපු තුන පහ එක පොලොස් ව්‍යංජනයක් හදනකොට, සෝයා මීට් ඕනම මස් කරියක් හදනකොට සහ කොස්සට කළු පොල් මාළුවක් හදනකොටත් දාගන්න පුළුවන්. මෙතන බෙදපු තුන පහ ග්‍රෑම් 209ක් පමණ තියෙනවා. ඔන්න අපි දැන් බෙදපු තුන පහ එක හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ තුන පහ එකක් හදලා කෑම් වලට දාලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝවකින් නැවත හමු වෙමු. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.